මොන මගුලක්ද මන්ද මුන් නිකන් හැසිරෙන්නේ නිකන් සත්තු වගේනේ. මුන්ට පේන්නේ නැද්ද මෙයාට පිස්සු කියලා? නැන්දේ අපි ඇතුළට යමු. අම්මේ අපි ඇතුළට යමු. මේ වගේ දෙයක් කවදාවත් සිද්ධ වෙලා. මම මෙහි කවදාවත් ගිහිල්ලා නැහැ. උඹ ආවට පස්සේ යාගේ මොලේ වෙනස් වෙලා. මට තේරෙන්නේ නෑ මාමේ. මම දන්නවා මිනිස්සු වැරදි නෑ කියලා. ඒත් මමත් වැරදි නෑ. අර කොළඹ ඉඳලා එන මහත්තයා ආවා. කතාවේ සාරාංශය තමයි මම මේ කොටස් වශයෙන් අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න. මම අද ඔයාලට වීඩියෝ එක අවසානයේදී කියලා දෙනවා ලව් එහෙම නැත්නම් ආදරය කියන එකේ තේරුම මොකක්ද කියලා. ඒ වගේම ඉදිරියට මම ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා ග්‍රැමර් ලෙසන් එකක් කතරු නොමැති විට යොදා ගන්න දෙයක්. යු පාවිච්චි කරලා කොහොමද නාමපද 100ක් එක්ක වාක්‍ය 100ක් හදාගන්නේ හදන විදිහ මම කියලා දෙනවා ඔයගොල්ලන්ට ළඟදීම. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මම වීඩියෝ එක අවසානයේදී ආදරේ කියන වචනේ තේරුම කියලා දෙනවා ඔයගොල්ලන්ට. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. මොකකින් හරි මොනකට වඩා කරදර වෙනකොට ඔයා කියනවා නේද? මොන්නම් මගුලක්ද මේක? මොන්නම් මගුලක්ද මේක? What a damn nuisance. What a damn nuisance. නූසන්ස් කියලා කියන්නේ කරදරය. නූසන්ස් කියන්නේ කරදරේ. උනාට දැන් මෙතන කියන්නේ මොන්නම් මගුලක්ද? මොන්නම් මගුලක්ද කියලානේ. what a nuisance. what a nuisance. what a damn nuisance. ශබ්ද කරන හැටි හොඳට බලා ගන්න. What a damn nuisance. What a damn nuisance. අර වගේ පිස්සු හැදිච්ච මිනිස්සෙට පාරේදී ඔය වගේ අනිත් මිනිස්සු සලකනකොට පිස්සු හැදිච්ච මිනිස්සයටද පිස්සු තියෙන්නේ අර විදිහට සලකන මිනිස්සුන්ට පිස්සු තියෙන්නේ. ඉතින් බයිසිකලේ පැදගෙන අම්මව හොයාගෙන හැමම තැනම ගියපු අම්මව දකින්න ටවුන් එකේදී පුතා එයා තමයි කියන්නේ මේ කතාව. උන් නිකන් හැසිරෙන්නේ නිකන් සත්තු වගේනේ. උන්ට පේන්නේ නැද්ද මෙයාට පිස්සු කියලා? They behave like animals. Can't they see that she is mad? They behave like animals. Can't they see that she is mad? Like animals කියලා කියන්නේ සත්තු වගේ. Behave like animals කියලා කියන්නේ හැසිරෙනවා සත්තු වගේ. They behave like animals කියලා කියන්නේ ඒගොල්ලෝ හැසිරෙනවා සත්තු වගේ. She is mad කියලා කියන්නේ යාට පිස්සු. That she is mad කියලා කියන්නේ යාට පිස්සු කියලා. Can't they see? ඒගොල්ලන්ට පේන්නේ නැද්ද? That she is mad. එයාට පිස්සු කියලා. ඒගොල්ලන්ට පේන්නේ නැද්ද? එයාට පිස්සු කියලා. පාරේ පිස්සු නටනට ඉන්න අම්මව පුතා ගිහිල්ලා එක්කගෙන එනවා. එකගෙන ආවට පස්සේ ගෙවල් ළඟ ඥාති වෙන දුවෙක් ඉඳලා කියනවා නැන්දේ අපි යමු ගේ ඇතුළට. නැන්දේ අපි යමු ගේ ඇතුළට. Auntie, let's go inside. Auntie, let's go inside. ඉන්සයිඩ් කියන්නේ ඇතුළට. ඉන්සයිඩ් කියලා කියන්නේ ඇතුළට. let's go අපි යමු. let's go අපි යමු. ආන්ටි කියන්නේ නැන්දා. ආන්ටි කියන්නේ නැන්දා. අම්මට කියනවා නම් mother let's go inside. අම්මේ ඇතුළට යමු. mother let's go inside. අම්මේ ඇතුළට යමු. අම්මව ඇතුළට එක්කගෙන ගිය අතරේ මාමා කියනවා මේ පුතත් එක්ක මේ වගේ දෙයක් මීට කලින් වෙලාම නැහැ. මේ වගේ දෙයක් මීට කලින් වෙලාම නැහැ. දැන් ඔයා හිතන්න සුනාමිය ගැන. සුනාමිය කියන එක ඔයිට කලින් වෙලා තිබුණේ නැහැ නේ. වෙලා තියෙනවා කියලා අපි අහලා තියෙනවා. අහලා තිබුණාට අපි ඇස් දුර කියන අපි ඇස් දෙකට දැක්කේ මේ පළවෙනි වතාවනේ. ඉතින් අපිට කියන්න පුළුවන් මේක මීට කලින් වෙලාම නැහැ කියලා. This has happened never before. This has happened never before. happen කියන්නේ සිදු වෙනවා. happen කියන්නේ සිදු වෙනවා. This has happened before කියලා කියන්නේ මේක මීට කලින් සිදු වෙලා තියෙනවා. මේකට never එකතු වුණාට පස්සේ වෙන්නේ ඒක නැතයි අර්ථයට යනවා. ඊට පස්සේ වෙන්නේ කවදාවත්ම මේක වෙලා නැහැ. දැන් ඔයා හිතන්නකෝ මෙහෙම. මම කවදාවත් එහෙ ගිහිල්ලා නැහැ. එහෙම කියලා කියනවා I have never been there. I have never been there. එහි කවදාවත් මම ගිහිල්ලා නැහැ. දැන් මම එහෙ ගිහිල්ලා තියෙනවා කියලා කිව්වොත් I have been there. වට තේරෙනවද මම මේ කියන කතාව? never කියලා කියන්නේ කවදාවත්ම නැහැ. never කියන්නේ කවදාවත්ම නැහැ. never කියන වචනේ පාවිච්චි කරන්නේ අපි කවදාවත්ම කරලා නැති දෙයක් ගැන කියන්න හරි කවදාවත් සිදු වෙලා නැති සිදුවීමක් ගැන කියන්න හරි. මේ සිදුවීම ඊට කලින් මෙහෙම වෙලා නැහැ කියලා කිව්වට පස්සේ කියනවා මේ මාමම කියන්නේ ඔයා ආවට පස්සේ එයාගේ මොලේ වෙනස් වෙලා, ඔළුව වෙනස් වෙලා, මනස වෙනස් වෙලා. මගේ වීඩියෝ සංවාද ටික මුලින් ඉඳලා බැලුවා නම් ඔයාලට මතක හිටියේ මෙයා හිරේ ගිහිල්ලා ආපු කෙනෙක්. ඒක නිසා තමයි මේ විදිහට කියන්නේ. දැන් මෙහි ගෙදර ඉඳලා හිරේට ගිහිල්ලා නැවත ආවට පස්සේ ඒක නිසා තමයි කියන්නේ ඔබ ආවට පස්සේ ආයෙත් ආවට පස්සේ රිටර්න් ආයෙත් ආවට පස්සේ. After you returned, her mind changed. After you returned, her mind changed. after කියලා කියන්නේ පස්සේ. you return කියලා කියන්නේ නැවත ආවට පස්සේ කොහේ හරි ගිහිල්ලා නැවත ආවට පස්සේ කොහේ හරි ගිහිල්ලා නැවත ආවට පස්සේ return you return you return.
මයින් කියන්නේ මනස. මයින් කියන්නේ මනස. චේන්ජ් කියලා කියන්නේ වෙනස් වෙලා. චේන්ජ් කියලා කියන්නේ වෙනස් වෙලා. චේන්ජ් වෙනස් වෙලා. ඔය ඔක්කොම අහගෙන ඉඳලා පුතා කියනවා මට තේරෙන්නේ නෑ මාමේ. මට තේරෙන්නේ නෑ. ඇත්ත තමයිනේ. දැන් ඔයාට වුණත් මට වුණත් ඔය වගේ දේවල් ගෙදර සිද්ධ වෙනකොට කෙනෙක් එහෙවම කියන්න වෙන්නේ මට තේරෙන්නේ නෑ කියන එක තමයි. වෙන මොනවා කියන්නද? අන්ඩර්ස්ටෑන්ඩ් කියන්නේ තේරෙනවා. අන්ඩර්ස්ටෑන්ඩ් කියන්නේ තේරෙනවා. don't understand කියවම තේරෙන්නේ නෑ. don't understand කියන්නේ තේරෙන්නේ නෑ. understand කියන්නේ තේරෙනවා. don't understand කියන්නේ තේරෙන්නේ නෑ. ඊට පස්සේ පුතාම කියනවා මම දන්නවා මිනිස්සු වැරදි නෑ කියලා. ඒත් මමත් වැරදි නෑ. මිනිස්සුත් වැරදි නෑ මමත් වැරදි නෑ. people කියලා කියන්නේ මිනිස්සු. people කියලා කියන්නේ මිනිස්සු. wrong කියන වැරදි. wrong කියන්නේ වැරදි. wrong කියන්නේ වැරදි. neither කියන එකේ තේරුම දෙන්නගෙන් එක්කෙනෙක්වත්. දෙගොල්ලන්ගෙන් එක්කෙනෙක්වත්. දැන් මෙතන කියන්නේ මිනිස්සු වැරදිත් නෑ. මම දන්නවා මිනිස්සු වැරදි නෑ කියලා. මම වැරදිත් නෑ. දැන්නවනේ ඒ දෙගොල්ලන්ගේම මිනිස්සු වැරදිත් නෑ මම වැරදිත් නෑ. දෙන්නගෙන් කෙනෙක්වත් වැරදි නෑ. neither කියන එකේ තේරුම වත් නැත කියන එක. වත් නැත. මං කියවනේ ඔයා හරිත් නෑ මම හරිත් නෑ. ඒ කියන්නේ දෙන්නගෙන් කෙනෙක්වත් වත් නැත. වත් නැත. නැතයි අර්ථය. දැන් ඔය අම්මව හොයන්න ගිය අතරේ අර කොළඹ ඉඳලා එන මහත්තයා ආවා. මාමා කියන්නේ අර කොළඹ ඉඳලා එන මහත්තයා ආවා. The gentleman from Colombo came. The gentleman from Colombo came. The gentleman කියලා කියන්නේ මහත්තයා. The gentleman මහත්මයා. From Colombo කියන්නේ කොළඹ ඉඳලා. From Colombo කියන්නේ කොළඹ ඉඳලා. came කියන්නේ ආවා. came කියන්නේ ආවා. හරි ඉතින් මේ මහත්තයා ඇවිල්ලා මොනවද මාමත් එක්ක කතා කළේ මොනවද කිව්වේ මොනවද යෝජනා කරගත්තේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු. මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වනේ ලව් එහෙම නැත්නම් ආදරය කියන එකේ තේරුම මම ඊට කලින් කියලා දීලා තියෙනවා. ඒ වුණාට මම අදත් කියලා දෙන්න ඕනි කියලා කල්පනා කරා. ලව් කියන එකේ තේරුම මොකක්ද කියලා අපි බලමු. එල් අකුරින් කියවෙන්නේ land of sorrow. දුකේ නිජබිම. land of sorrow. දුකේ නිජබිම. ඔ අකුරින් කියවෙන්නේ ocean of tear. ocean of tear. ඒ කියලා කියන්නේ ocean of tear කියලා කියන්නේ මහ මුහුද තරම් සාගරයේ තරම් කඳුළු හෙලනවා. සාගරයේ තරම් කඳුළු හෙලනවා. V කියලා කියන්නේ valley of the death. valley of the death කියලා කියන්නේ මරණයේ මිටියාවත. මරණයේ මිටියාවත. end of life. ජීවිතයේ අවසානය. ජීවිතයේ කෙලවර. end of life. මම මේවාට කියලා දුන්නේ ඉංග්‍රීසි සාහිත්‍යයේ තියෙන දෙයක්. ඉතින් හොඳට කල්පනා කරලා බලන්න දැන් මේක ඇත්තද බොරුද කියලා. දැන් ආදරේ තියෙනකොට හොඳයි නැති වෙනකොට කොච්චර දුකයිද නේද? ඔය හින්දා තමයි මමත් කසාදර බැඳින්නේ. පොඩි ජෝක් එකක් පොඩි විහිළුවක් කළේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයා ගොඩක්ම රස විඳින්න ඇති කියලා. ඔය වගේ රසවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙනතුරු ඔයාට සුබ දවසක්. බොහොම ස්තුතියි.